Good morning. අද ඇවිල්ලා සෙනසුරාදා. මම ක්ලාස් එක කරන්න ඇවිල්ලා ඉන්නේ. මම එහෙ තමයි ඉන්නේ. ඉතින් අද දවසේ මගේ ටිකක් වෙනස්. ඉතින් මට ඕන අද ඩේ ව්ලොග් එක කරන්න. දැන් මම ඇවිල්ලා ක්ලාස් එකට. එතන තමයි ක්ලාස් එකට ආවේ. එකට තමයි ඉවර වෙන්නේ. ඉතින් අපි බලමු අද දවසේ මම කොහොමද ගෙවෙන්නේ කියලා. මම ඇවිල්ලා තියෙන්නේ වෙන පැත්තකට. මට ඔයාලට මේ පැත්ත පෙන්වන්නත් ඕන වුණා. ඒ හින්දා අපි බලමු මොනවද අද වෙන්නේ කියලා. එලා. Come, I want to show you something. So this is my favorite girl. Her name is Ella and මෙයා තමයි මගේ පළවෙනි ළමයා. මෙයා තමයි මගේ පළවෙනි ටියුෂන් එක කරන්න ආපු ළමයා. ඉතින් එයා හරි හොඳ, එයා මං වගේමයි. ෆුල් කොණ්ඩයක් තියෙන්නේ. Sit maybe. ඉතින් එයා තමයි මං ආසම ළමයා. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මෙතන අමුතුම විව් එකක් තියෙනවා. මේ තියෙන චූටි පාක් එක. මේ තර්ඩ් ෆ්ලෝර් එකේ ඉඳන් බලද්දි විව් එක. ඈත තමයි ලස්සන. තමයි මේ පාලම හදන්න මේ මිනිස්සුන්ට ගියේ මාස 3යි. මේ ලොකු පාලම බ්‍රිජ් එක වගේ එක. කලර් ලයිට් ඔක්කොම අලුතෙන් දාලා එහෙම. අපි ලංකාවේ මේ වගේ පාලමක් හදන්න අවුරුදු කීයක් යනවද? ළමයි මම කිරි එක කලින් හැදුවා. මම ඔයාලට වීඩියෝ කරන්න බැරි වුණා මට. මේ මම දාලා තියෙනවා කිරි කෝප්පයයි සීනි හැඳි දෙකයි උතුරලා. ඊට පස්සේ ඒක මම දාලා තියෙනවා තව කහ ළමයි. කහ නෙමෙයි ඇත්තටම දාන්න ඕනේ. ඔයාලා දන්නවා නේද කුංකුම මම සැෆ්‍රන්. සැෆ්‍රන් තමයි දාන්න ඕනේ. මං ඒ ගාව සැෆ්‍රන් නෑ. ඒ හින්දා මම දැම්මා කහ. චූට්ටක් නිකන් පාට වෙන්න. දැන් මම දාන්නේ ඇපල් ගෙඩියයි මේකයි මේකයි. නේද? මේව දාන්න ඕන අනිවාර්යෙන්. මම මේ මම කියන එයාලට මේක කියන්නේ කස්ටඩ් කියලා. ඒ විදිහට කස්ටඩ් හදන්න පුළුවන්. ඒකෙන් මම කස්ටඩ් ගන්න ආස මේ විදිහට හදනවා. ඒ හින්දා අපි මේ විදිහට හදනවා. ඊට පස්සේ ඔක්කොම මික්ස් කරගෙන තමයි තියෙන්නේ. ඇත්තටම රහයි මේක. ඇත්තටම අපේ නේබර් තමයි අපිට දුන්නේ මේක ඉස්සරහම. ඊට පස්සේ මම හදන විදිහ ඔයාලගෙන්. මොකද මට රහ වෙනවා. දැන් ඉතින් සතියට දෙපාරක් විතර මම අනිවාර්යෙන් හදලා කනවා මේක. තමයි ඔයාලට මේ කන්ඩෙන්ස් මිල්ක් එහෙම දාලා හදන්න පුළුවන්. ඒතර රහ නෑ. ඉතින් ඔයාලා මේක හෙල්දි. තව හෙල්දි වෙන්න ඕන ඔයාලට තව තව ඇඩ් කරගන්න පුළුවන්. මම තව තියෙන ඔව් මෙහෙම එයාලා දෙන එකේ දුන්න එකේ අපිට එහා නේබර්ස්ලා දුන්න එකේ තිබ්බා මොනවද කොමඩු තිබ්බා. තව තව එක එක ඒවා තිබ්බා. මම කන්න දෙයක් තිබ්බා. මං ආසෙන් මම කන්නේ නෑ. ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් තමන් ආස විදිහට ටේස්ට් එක ෆ්ලේවර් එක වෙනස් කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මම ආස මේ විදිහට මම මේ විදිහට හදලා කනවා. මේ පස්සේ ළමයි මෙන්න මෙහෙම තමයි පේන්නේ. මේක ළමයි කොළ ඇපල් එහෙම දැම්මම පාට එහෙම ලස්සනයි. මේක දැන් පාටත් අවුල් අනේ වගේ. එදා අපි හදපු එක නම් රහයි. අද එකත් රහයි. ඒ වුණාට පොඩ්ඩක් පාට නිකන් ගිරි මිරිස් වගේ. මේ අපි දාලා තියෙනවා රේසන්ස් වේලපු මිදි. ඔයාලට දාන්න පුළුවන් රටඉඳි, කජු ඒ වගේ දාලා කන්න පුළුවන්. දාලා කන්න ළමයි කෙල ගිලින් නැතුව. මේ තියෙන ළමයි මම කලින් පාර හදපු එක. අපි දැන් යන් සිලිකන් ඔයාසිස් ලේක් එක බලන්න. මේක තියෙන්නේ අපි ඉන්න දිහාට වඩා ටිකක් එහාට වෙන්න. ඒ වුණාට අපේ ටවුන් එකේමයි අපේ කමියුනිටි එකේමයි තියෙන්නේ. මේක මිනිස්සු හදපු එකක්. කලින් නම් මේකේ තාරාවෝ එහෙම හිටියා දැන් නම් නෑ. වැරද්දක් වගේ තමයි. ලංකාවේ මම හදන එක එක පෙන්නන්න. මේක තමා මේ ඉතින් මෙයාලා සමහර මිනිස්සු ජොගින් කරන්න එහෙම හවසට මෙතනට යනවා. ලස්සනයි හවසට. මම නම් මේ ඔයාලට පෙන්නන්න ඕන හින්දාමයි ගියේ. අපි දැන් යමු ක්ලාස් කරන්න. ඔහොම තමයි මගේ සෙනසුරාදා දවස ගෙවෙන්නේ. So bad. ඉතින් මෙහෙම තමයි මගේ සෙනසුරාදා දවස ගෙවෙන්නේ. උදේ ක්ලාස් එකක් තියෙනවා ටිකක් වෙනස් පැත්තක. ආයෙ හවස ක්ලාස් එකක් තියෙනවා. ඉතින් thank you මාත් එක්ක එකතු වෙලා හිටියට. හෙට ඉරිදා, හෙට හැමෝටම නිවාඩු දවස මෙහෙ. ගොඩක් අය නිවාඩු. ගොඩක් නෙවෙයි හැමෝටම වගේ නිවාඩු. ඉතින් ආයෙ මාත් එක්ක එකතු වෙන්න. ආයෙ ව්ලොග් එකකින් හම්බෙමු. Thank you. අනිවාර්යෙන් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. හම්බෙමු. Say hi. Come and say hi. Look here and say hi. Thank you. Bye. Say subscribe. Please subscribe. Please subscribe. Please Don't say that. Okay. Say subscribe, like, subscribe, like, comment, and share. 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 Thank you. Do that, okay? Thank you. ඉඳ බැහැගෙන යනවා. අද කලින් ක්ලාස් ඉවර නිසා අද කලින් ගෙදර යනවා. බයි ළමයි. Thank you. අනිවාර්යෙන් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම share කරන්න. ආයෙ හම්බෙමු.